namin. Pratham seva samudagat senadipati unavu. Shuddhu Sebastia munindreni. Sebastian Munindreni.
දියෝක්ලේසියානුගේ දුෂ්ටකම් වලට පියපත් නොවි ක්‍රිස්තුස් ස්වාමී දරුවන් ගැන දෙවනුවත් දේශනා කළා ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි දඩුවලේට පත් වී ජීවිත පරිත්‍යාගි වුණාහු ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි අධිකවන්දනාමාන ගුමදාන ලත්තා වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි මුළු ක්‍රිස්තියානි ලොවේදී ස්තුතිවන්නා වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි අනගසන ලත්තා වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි සකල විද රෝග නිවාරණය කරන්නට වරම් ලත්තා වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි වසූරිනේ සුව කරන්නට අතිවල්ලද වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි වසූරි ආදී විවිධ රෝගවලින් අනේක රටවල් ආරක්ෂා කළා වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි ස්වර්ග ප්‍රකාශය ලොවට පෙන්වන්නට වරම් ලද්දා වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි සෙබස්තියන් මුනිදේනි සකල දූතාග්‍රදූතයන්ගේ නායක වූ ජේසු ස්වාමී දරුවන් මුළු ශක්තියෙන් අනුචාර කළා වූ ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි පාපාලයින දේවාච පාලක වූ ජේසුනි අපට ශ්‍රමා කළමනව ස්වාමි ලෝක පාපාලයින දේවාච පාලක වූ ජේසුනි අපේ ප්‍රාර්ථනා අසවදාල මනව ස්වාමි ලෝක පාපාලයින පාලක වූ ජේසුනි අපට දයාව කරනව ස්වාමි ක්‍රිස්තුස් වහන්සේගේ වාග්දාත වලට අප හේතුවන්ත වන ලෙස ශුද්ධ වූ සෙබස්තියන් මුනිදේනි අප නිසා යාඥා කරම්හ කර්බදයා පිවුණු අනන්ත දෑබර වූ සර්වේශ්වර වූ දෙවියනි ඔබගේ අති උත්කෘෂ්ට මාත්‍රී සැන ශුද්ධ වූ සෙබස්තියන් මුනින්ද්‍රයා ඔබ නිසා බින්ද දුප්පත්වැන් ඔබ වහන්සේ බලා උන්වහන්සේ වැගුරුවා වූ රුධිරය
අපේ ආත්මය ශරීරවලට ඖෂධ වෙන සැතියට අභිප්‍රාය වූ සේක් වේද උන්වහන්සේගේ ජීවිතාදර්ශය බලා සිටිමු ආත්මලෙඩ කවර කලෙකත් නොදැක ශරීරයට ඇතිවෙන වසුරියාදී වූ සකල රෝගවල නිවාරණය කරනු පිණිස යාඥා කරමු වසංගත රෝගවලට ශුද්ධ වූ සෙබස්තියන් මුනිඳුන්ට යාඥාව ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අති දක්ෂ දේව සේවකෙක් වූ සුරවීර සේනාධිපති වූ මෝක්ෂ සම්පන්න ශුද්ධ වූ සෙබස්තියන් මුනිඳුරේනි ඔබ වහන්සේ ජීවිත පරිත්‍යාගින්ට සතුටු සිතින් දෙවියන් නිසා රාණිය දීමට උවා තෙපුල් දී ධෛර්යසේ කෙරෙව්වායින් ක්‍රිස්තුවේද විශ්වාසේ රක්ෂාධිකාරයා යන නාමය ලැබ එම දෙවියන් නිසා ඔබ වහන්සේ දෙවරක් නිවුණාසේ ඊතලවලිනුත් කුරතද කසපාරවලිනුත් ගාවිනාවිද ප්‍රාණය පුද කළාවේද මෝක්ෂ සම්පන්න ජීවිත පරිත්‍යාගී වූ ඔබට අප කරන ආරාධනා අසා අපේ පාපවලු දෙසා විසම වාතාදිය නිපදෙන සියලු වසූරියාදී වසංගත රෝගවලින් අප ගලවා ක්‍රිස්තියානි වේද විශ්වාසය ගැන සතුරන් කරන සතන් වලින් ක්‍රිස්තියානි ජනයන් ජයගෙන අන්තිමේදී මෝක්ෂක බීම ලැබෙන ලෙස අප උදෙසා